ජනාධිපතිතුමා රාජපක්ෂවරුන්ගේ ඒගොල්ලන්ගේ නායකත්වයෙන් ඔවුන්ගේ ආශිර්වාදයෙන් ඔවුන්ගේ බලපෑමෙන් නම් ඉන්නේ අපට ජනාධිපතිතුමාට සහය දෙන විදිහක් නැහැ. අපි තාම ඒකෙන් තීරණය කළේ නැහැ. අපි සාකච්ඡා කරගෙන යනවා. බොහෝ ඉදිරි දින කීපය තුළ ඒකෙන් තීරණයක් ගන්නවා. හොඳයි ඉතින් වැඩිපුර අපේක්ෂක ප්‍රමාණයක් කියන එක හොඳයි. හැබැයි ඉතින් අර චන්දකොලේ දිග් ගැහිලා ඡන්දේ සංකීර්ණ වෙලා එහෙම තත්ත්වයක් ඇති නොවේ කියලා අපි බලාපොරොත්තු වෙන කොහොමත් ඉදිරිපෙළේ අපේක්ෂකයන් 3-4 දෙනෙක් අතර තමයි අවසාන තරගයේ තියෙන්නේ. අපි ඇත්තටම අපි ගිය පෙබරවාරි 14 වෙනිදා ඉදිරිපත් කළ වැඩපිළිවෙලක්. ඒ වැඩපිළිවෙල එක්ක අපි ගොඩක් දේශපාලන පක්ෂ එක්ක සාකච්ඡා කළා. දැන් අපි ඇත්තටම ඒ කොහොමද ප්‍රතිපත්ති කාරණාවලට අමතරව ඉදිරි රජයන් පිහිටව ගන්න කොහොමද, ඒ වගේ මැතිවරණ ව්‍යාපාර කරන්න කොහොමද කියන මට්ටමට ඇත්තම අයත් එක්ක සාකච්ඡා කරගෙන යනවා. ඉදිරි දින කීපය තුළත් අපි අවසාන තීරණය ගන්නවා. සුසු කෙනෙකුට අපි සහයෝගය දෙනවා. ජනාධිපතිතුමා රාජපක්ෂවරුන්ගේ ඒගොල්ලන්ගේ නායකත්වයෙන් ඔවුන්ගේ ආශිර්වාදයෙන් ඔවුන්ගේ බලපෑමෙන් නම් ඉන්නේ අපට ජනාධිපතිතුමාට සහය දෙන විදිහක් නැහැ. කිසිසේත් මෙතුණේ කල්යන්න ඉඩ නැහැ. මෙතුණේ කොමිසම කියලා තියෙනවා පොලිස්පතිවරයා කියන එක ප්‍රශ්නයක් නෙවෙයි කියලා. අනිත් එක මේ පොලිස්පතිවරයා පත් කිරීමේ වගකීම තියෙන ජනාධිපතිටනේ. ඉතින් ඔහු ඒක කළ යුතුයි. නිකන් අනවශ්‍ය ව්‍යවස්ථා ප්‍රශ්නයක් අධිකරණයේ සමග ගැටුමක් ඇති කරගන්න නැතුව ව්‍යවස්ථා ඊටම පැහැදිලිව සඳහන් වෙනවා. මේ ඔය ව්‍යවස්ථාදායක සභාව විධායකයේ කොටසක් ඒක විසින් කරන ලද පත්වීම් පුළුවන් ය කියලා කියන්නේ මූලික අයිතිවාසිකම් නඩුවලට නිමිති කරගන්න. ඉතින් තාම අපේක්ෂක වෙලා නැහැනේ 15 වෙනිදානේ නාම යෝජනා දෙන්නේ. ඊට අමතරව ඉතින් එහෙනම් ඉතින් ජනාධිපති දුරෙන් අස් වෙන්න ඕනේ. මොකද ජනාධිපති දුරේ වකීම් ධර්ණ තාක්කල් අපේක්ෂකෙක් උනත් නොඋනත් ඒ වගකීම ඉෂ්ට කරන්න ඕනේ. මොකද මේ රටේ ජනාධිපති වරණේ අපේ පාර්ලිමේන්තු මැතිවරණයකදී නම් රජයේ විසිරුවා හැරලා බාරකර රජයක් පත් කරනවානේ. ඉතින් බාරකර රජයක් රජයක් ඇතියට බාරකර ජනාධිපති කෙනෙක් හැටනේ එතුමත් ඉන්නේ. ඉතින් එතුමා කියනවනම් මේ පත් කරන්න බෑ කියලා. ඉතින් එතුමත් බැලුවම මේ බාරකාර ජනාධිපති කෙනෙක් නේ, ඡන්දෙන් ආපු ජනාධිපති කෙනෙක් නෙවෙයිනේ. ඒක වැරදි. ඒක වගකීම් පැහැරහැරීමක්, ව්‍යවස්ථාවේ තියෙන වගකීම පැහැරහැරීමක්. නෑ, ඔහු ඒක මුලින්ම වගේ කිව්වා නේද, මම එන්නේ ස්වාධීනව කැමති කෙනෙකුට සහය දෙන්න පුළුවන් කියලා. නෑ, අපිට උත්තේජනේ තියෙන්නේ එතුමාගේ ප්‍රතිපත්ති මතයි. එතුමාට සහය දෙන්නේ කවුද, එතුමා කර තියාගෙන යන්නේ කවුද කියන එක දිහා දෙකම දිහා බලන්න ඕනේ. නෑ, සහයෝග ලැබෙන්නේ. මොකද පොහොට්ටුව කියලා කියන්නේ මේ පොහොට්ටු සමාජික වෙහෙම නෙවෙයි, රාජපක්ෂ පවුල. මොකද රාජපක්ෂ පවුල රටේ ශ්‍රේෂ්ඨාධිකරණයෙන් වරදකරුව කරලා තියෙනවා රට බංකොලොත් වීමට. ඒ නිසා අපිට එයා එක්ක පුජ්ජලික තරහක් නෙවෙයි, රට බංකොලොත් කිරීම වෙනවා. ඒ වගේම ඒ විතරක් නෙවෙයි, උන් විතරක් නෙවෙයි, උන්ගේ පවුල විතරක් නෙවෙයි, විශේෂයෙන්ම කන්තිල් අමාත්‍යාංශය, විදුලි බල අමාත්‍යාංශය, මුදල් අමාත්‍යාංශය, මහ බැංකුව කරවපු බොහෝ දෙනෙක් මේ ආර්ථික අපරාධයට වගකිව යුතුයි. ඔවුන්ට දඬුවම් දිය යුතුයි කියන ස්ථාවරය අපි ඉන්නේ.